සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න අපි බස් එක නිර්මාණය කරලා ආකෘතිය හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි නිර්මාණය කරපු බස් එක, ලයිලන් බස් එක. ඔන්න බලා ගන්න මේ දෙමාපියනේ පොඩ්ඩන්ට අපි හදපු බස් රථය. ඉතින් ගොඩාක් දෙනෙක් බස් අහලා තිබුණා. එන්න අපි හදන බස් එක. තව බස් හදනවා අපි මේ විදිහට මේ ටුවරිස්ට් බස් එක. ඉතින් ඒවත් අපි ඉස්සරහට පෙන්නනවා. ඉතින් ඔන්න මේ බස් එකේ එක දෙයක් තියෙනවා. අපි මෙහෙම නිර්මාණය කරාට ඔයාලට පුළුවන් මේක ඕන විදිහට ස්ටිකර් කරන්න. ඒ කියන්නේ බස් එකේ විදියටම ස්ටිකර් කරන්න පුළුවන්. ඉතින් ඒක හොඳ ආකාර ඔයාලා බලා ගන්න. ඒ කැමති විදියට මේක ගිහිලා දුන්නොත් ස්ටිකර් කරන තැනට මේ බස් එක මේ නමින් ස්ටිකර් කරලා දෙන්න කිව්වොත් ඒ විදියටම ස්ටිකර් කරගන්න පුළුවන්. ඉතින් දරුවන්ට ඒ විදියට ඕන නම් දෙමාපියනි ඔබලට පුළුවන් ඒක ඒ විදියට කරන්න. අපි ඒ විදියට කරන්නේ නෑ. මොකද අපිට තියෙන වැඩ රාජකාරියත් එක්ක ස්ටිකර් කරලා දෙන්න බැරි නිසා. ඉතින් එතකොට තව පොඩි මිලක් වැඩි වෙනවා. ඒක නිසා මෙන්න මේ ආකාරයට අරන් ගිහලා දරුවට දීලා ඔයාලට පුළුවන් ස්ටිකර් කරන්න. ඉතින් ඔන්න අපි බස් එක නිමා කරලා තියෙනවා. මේ බස් හතරක් අපි මේ ඕඩර් කරලා තියෙන්නේ. ඒ ඕඩර් එක අපි දෙනවා පොළොන්නරුව ෂොප් එකට. ඒ පොළොන්නරුව ෂොප් එකට එන්න පුළුවන් ඔයාලට මේ බස් එකක් ගන්න පුළුවන්. එන්න තඹුත්තේගමට පොඩ්ඩක් මීටර් 400ක් 500ක් ඉස්සරහට යනකොට තියෙනවා මේ සෙල්ලම් බඩු ෂොප් දෙකක්. ඒ දෙවෙනි ෂොප් එකේ තමයි අපේ තඹුත්තේගම පැත්තෙන් ඉඳන් එනකොට අපේ සජන වුඩ් ටොයි මේ සෙල්ලම් බඩු තියෙන්නේ. ඒ අමතරව තව තව සෙල්ලම් බඩු තියෙනවා. ඔයාලට කැමති දෙයක් ගන්න පුළුවන්. එතෙන්ට ඇවිල්ලා මේ බලන්න, බලලා ඉවරලා ඕන දෙයක් ට්‍රැක්ටර්, ටිපර්, JCB, බැකෝ ඒ හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඔන්න මං ඔයාලට පෙන්නුවේ මේ බස් රථය අපි හදලා නිම කරපු. මේක කැමති කෙනෙක්ට මේ ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් නම් අපේ ටෙලිෆෝන් අංකය තියෙනවා, කතා කරන්න. අපි ඔන්ලයින් ඕඩර් කරනවා, ඔයාලට ලබා දෙනවා කුරියර් සර්විස් එකකින්. ඉතින් ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න මේ තියෙන බස් එක. බස් ඉතින් ඔන්න ඉතින් ඒ විදිහට තමයි අපි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔන්න අපිට කියන්න තියෙන්නේ අපි අනිවාර්යෙන් මේ Facebook page එක follow කරන්න, YouTube channel එක subscribe කරන්න, subscribe කරලා අනිවාර්යෙන් අපිට සහාය දෙන්න. ඉතින් ඔයාලගෙන් ඉල්ලන්නේ එච්චරයි. තව තව මේ වීඩියෝ පුළුවන් නම් ඔයාලා බලලා තව තව අයට ෂෙයා කරන්න, ෂෙයා කරලා මේ දාන්න මේ විදිහට සෙල්ලම් බඩු සජන වුඩ් ටොයිලගේ නිර්මාණ මේ තියෙන්නේ. ඉතින් ඔන්න ඒ විදිහට තමයි අපි ඔයාලට මේක පෙන්නුවේ. ඉතින් අනිවාර්යෙන් අමතක කරගන්න එපා. අපේ YouTube channel එක subscribe කරන්න අනිවාර්යෙන්. YouTube channel එක page එක අපේ page එක share කරන්න. ඒ කියන්නේ මේ follow කරන්න. ඔයාලට ඒ වගේම මේ වීඩියෝ ෂෙයා කරන්න කාට කාට හරි ඔයාලට දෙන්න පුළුවන් සුපිරිම සබ් එක ඒක තමයි අපිට දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට සියලු දෙනාටම ජයශ්‍රී මහා හාමුදුරුවන්ගේ පිහිටයි ආශිර්වාදය රැකවරණය කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ඒ වගේම තව ඉස්සරහට ලොකු ලොකු නිර්මාණ බලා ගන්න පුළුවන් අපේ. මේ ඉතින් ජය වේවා සියලු දෙනාට.